අද අපි කියන්න යන්නේ අලුතින් ෆෝන් එකක් ගන්න ඉන්න කෙනෙක්ට ලොකු අසුභාරංචියක්. ඒ අසුභාරංචිය තමයි තව සතියක් වගේ ඇතුළත ලංකාවේ ෆෝන් මාකට් එකේ ෆෝන් වල ගණන් අහස උසට යන්න නියමිතයි. රුපියල් 30,000 වගේ තියෙන බජට් ෆෝන් වල මිලත් රුපියල් 2000කින් වගේ වැඩි වෙන්න නියමිතයි. මේකට හේතුව මොකද්ද? මේකට හේතුව තමයි ඔයාලා දන්නවා AI තාක්ෂණය දැන් ගොඩක් දියුණු වෙමින් පවතින තාක්ෂණයක්. ඉතින් මේ තාක්ෂණය දියුණු වෙන්න දියුණු වෙන්න ඒකට අදාළ උපාංග, ඒ කියන්නේ චිප්සෙට්, මෙමරි වගේ දේවල් වලට ලොකු ඉල්ලුමක් එනවා. ඉතින් මේ ඉල්ලුම හින්දා ෆෝන් හදන චිප්සෙට්, එහෙම නැත්නම් ෆෝන් වලට ගන්න මෙමරි චිප්සෙට් වගේ දේවල් මේවට ලොකු ඉල්ලුමක් ඇවිල්ලා තියෙනවා. මේ ඉල්ලුම හින්දා දැන් ඒවා නිෂ්පාදනය කරන සමාගම් ඒ වගේ මිල ගණන් වැඩි කරලා තියෙනවා. මේ හේතුවෙන් ගොඩක් ෆෝන් වල මිල ඉස්සරහට වැඩි වෙන්න නියමිතයි. දැනටත් ගොඩක් සමාගම් එයාලගේ මිල ඉහළ දාලා තියෙනවා. ඉතින් මේක තාම ලංකා මාකට් එකට දැනෙන්න ඇවිල්ලා නැහැ. මොකද සතියක් වගේ යනවා තව මිල ගණන් හරියට වැඩි වෙන්න. මොකද ගොඩක් කඩවල තාම පරණ ස්ටොක් තියෙන්නේ. ඉතින් ඒ පරණ ස්ටොක් එක ඉවර වෙනකන් ගාන තාම පරණ ගානට තමයි යන්නේ. හැබැයි ඔයාලා අලුතෙන් ෆෝන් එකක් ගන්න ඉන්න කෙනෙක් නම් ඉක්මනට, ඒ කියන්නේ දවස් දෙකක් වගේ ඇතුළත ඔයාලා ෆෝන් එක ගන්න. මොකද අනිවාර්යෙන් තව සතියක් වගේ ඇතුළත මේ මාකට් එකේ තියෙන ෆෝන් ස්ටොක් ඉවර වුණාම අලුතින් එන ඒවායේ ගාන රුපියල් 2000කින් 3000කින් වැඩි වෙනවා. ඒක ලොකු ෆෝන් වලට එහෙම නැත්නම් හයි එන්ඩ් ෆෝන් වලටත් ඒ ගාන ඒ විදිහටම වැඩි වෙයි. ඒ හින්දා ඔයාලා ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් අද හෙටම ඔයාලගේ ෆෝන් එක ගන්න. ඒ වගේම බජට් ෆෝන් වල, ඒ කියන්නේ 30,000ට අඩු 20,000 30,000 වගේ අතර එන බජට් ෆෝන් වල ගොඩක් දුරට ඉස්සරහට එන ෆීචර්ස් අඩුවෙන් එනවා. මොකද එයාලා මේ මිල ඒ විදිහට තියාගන්න සමහර විට ෆීචර්ස් අඩු කරලා එවන්න පුළුවන්. එහෙම නැත්නම් අලුත් ෆීචර්ස් ඇඩ් වෙද්දි ඒවා ගාන ලොකු ගානකින් වෙනස් වෙයි. අර කියන්න පුළුවන් මේක මේ ලංකාවට විතරක් බලපාන එකක් කියලා. එහෙම නෑ. මේක මුළු ලෝකෙටම බලපාන එකක්. මොකද චිප්සෙට් ගණන් යනවා කියන්නේ චීනයේ සහ ඒ අදාළ ෆෝන් නිෂ්පාදනය කරන රටවල විතරක් නෙමෙයි, මුළු ලෝකෙටම ගෝලීය වශයෙන් බලපාන කාරණාවක් මේක. මේ ලෝකෙ හැමතැනම ෆෝන් වල ගාන වෙනස් වෙනවා. ඉතින් සමහරු කියනවා මේක මේ ගම් වතුර හින්දා වෙච්ච දෙයක් කියලා හිතන්න පුළුවන්. එහෙම දෙයක් නෑ. මේක මේ ගෝලීය වශයෙන් ජාත්‍යන්තර වශයෙන් බලපාන කාරණාවක්. AI තාක්ෂණය හින්දා මේ චිප්සෙට් වලට තියෙන ඉල්ලුම වැඩි වෙලා, ඉල්ලුම හින්දා ෆෝන් නිෂ්පාදනය කරන චිප්සෙට් වලත් ගාන වැඩි වෙලා තියෙනවා. ඒ හින්දා ජංගම දුරකථන වල මිල ශීඝ්‍ර ලෙස ඉහළ යනවා මිසක් වෙන හේතුවක් නැහැ. ලෝකෙ කොහේ ගාන වැඩි වුණත් ගම්පහ චතුර් මොබයිල් එකට ආවොත් ඔයාට තව සතියක් දෙකක් නෙමෙයි මාසයක් දෙකක් ගියත් පරණ ගානටම ඔයාට ආස ඕනම ෆෝන් එකක් ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි හරහා පරණ ගානටම ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ගෙවන්න ගන්නත් පුළුවන්. එන්න අපේ ෂොප් එකට. ගම්පහ ස්ටේෂන් එක ගාව තියෙන්නේ. ඔයාට අවශ්‍ය ඕනම ෆෝන් එකක් ගෙදර ටීවී ෂොපින් හරහා කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම යටතේ ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාට කිසිම ඩෙලිවරි ගාස්තුවක් අය වෙන්නේ නැහැ. අපි ඩෙලිවරි සම්පූර්ණයෙන්ම ෆ්‍රී තමයි ඔයාට ඔයාගේ ෆෝන් එක අපි ගෙදරටම එවන්නේ. ඒ වගේම රටේ ඉන්න ඔයාට ඔයාගේ ලංකාවේ ඉන්න ආදරණීයන්ට එහෙමත් නැත්නම් පවුලේ කෙනෙක්ට ඔයාට ඕනම ෆෝන් එකක් අපි හරහා ගෙදරටම ඉතාමත් විශ්වසනීයත්වයෙන් යුතුව ඩෙලිවරි කරගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මේ WhatsApp number එකට අපිට WhatsApp message එකක් දාන එක විතරයි.